අයිබෝවන් සුබර දවසක් කියලා පාර්ථනා කරන අද අපි ඔබව දැනුවත් කරන සූදානම් වෙන්නේ කොලෙස්ටරෝල්. දැන් ගොඩක් අය කොලෙස්ටරෝල් කියලා කිව්වොත් ඉස්සර අපේ කට්ටිය හිතේ කොලෙස්ටරෝල් හැදෙන්නේ මේ වයසක අයට කියලා. දැන් බලන්න පසුගිය අවුරුදු ගත්තොත් මේ අවුරුදු කාලේ වැඩියෙන්ම දෙසැම්බර් දක්වා ගත්තොත් එහෙම මේ කාලේ වැඩියම මේ ඇදෙන තියෙන අපේ තරුණ කොට්ටාසය. කියන්නේ අවුරුදු 50ට අඩු අය. හේතුව තමයි හෘදය ආබාධ. හෘදය ආබාධයක් හැදෙන්නේ නැත්නම් කිරීටක දමන අවහිර වෙන්න ක්‍රමවේද එහෙම නැත්නම් හේතු කාරණා ගණනාවක් තියෙනවා. මේ හේතු කාරණා වල එකක් තමයි කොලෙස්ටරෝල්. කොලෙස්ටරෝල් ගත්තොත් කොලෙස්ටරෝල් වර්ග දෙකක් තියෙනවා. LDL, HDL, ට්‍රයිග්ලිසරයිඩ්. අර HDL කියන කොලෙස්ටරෝල් එක ගැන මම එච්චර කතා කරන්නේ නැති. ඒක good කොලෙස්ටරෝල් එහෙම නැත්නම් හදවතට හිතකර කොලෙස්ටරෝල්. LDL කොලෙස්ටරෝල් එකයි ට්‍රයිග්ලිසරයිඩ් කියන කොලෙස්ටරෝල් එකයි හෘදයට හිතකර නැති කොලෙස්ටරෝල්. මේ කොලෙස්ටරෝල් හැදෙන්නේ ප්‍රධාන දේ මතක තියාගන්න ඔබේ කටේ ඉස්සෙල්ලා කිව්වා වගේම සංගමයක් හා පාලනයක් නැති එක. දැන් අද ගත්තත් අපේ තරුණ අය කන්නේ ෆ්‍රයිඩ් රයිස්, ක්ෂණික ආහාර, කිසිම වෙලාවක කෑම කන්න වෙලාවක් නැහැ, නිදා ගන්න වෙලාවක් නැහැ, තමන් තමන්ට ආදරය කරන්නේ නැති නිසා මොකද වෙන්නේ? ඉක්මනින් ස්වර්ගස්ත වෙන්න සිදු වෙනවා. ඒ නිසා මතක තියාගන්න ඔබ ඔබට ආදරේ නම් කොලෙස්ටරෝල් පාලනය කරගන්න ඕනේ. දැන් මේ වැඩසටහනේ කොලෙස්ටරෝල් පාලනය කරන්න පුළුවන් ඖෂධ යෝග අභ්‍යාස හඳුන්වලා දෙන්න සූදානම් වෙනවා. දැන් මම කොලෙස්ටරෝල් අඩු කරන්න පුළුවන් යෝග ආසන පෙළක් ඔබට ඉදිරිපත් කරන්න සූදානම් වෙනවා. ඊට පස්සේ මම කොලෙස්ටරෝල් ඉවත් කරගන්න පුළුවන් අපේ රටේ තියෙන දේශීය ඖෂධ චිකිත්සා භාවිත වෙන ඖෂධ ගණනාවක් කියන සූදානම් වෙනවා. මම මේ කියන හැම වැඩසටහනම ඒ පස්සේක ඔය බලව. ඔබ පරීක්ෂා කරලා බලන්න කරන්න. ඊට පස්සේ ඔබ පැමිණිලි කරන්න බලන්න මාසිකදී ඔබට ප්‍රතිඵල ලැබෙනවා. එහෙනම් අපි බලමු කොලෙස්ටරෝල් වලට කරන යෝග ආසන මොනවද කියලා. දැන් ඔය පාද දෙක ලං කරලා අත් දෙක කලව දෙපසට යොමු කරගෙන ඉන්නේ. දැන් සෙමි අත් දෙක හිස පැත්තට යොමු කරන්න. අත් දෙකේ හොඳට පිටිපස්සට ඇදින්. පාද දෙක ලං කරගන්න. ලං කරලා නාස්පුඩු තුලින් හොඳට හුස්ම අරගන්න. රඳවාගෙන සෙමින් එන ඉදිරියට බලන්න. පාද දෙක අත් දෙක ඉස්සරහට එසවෙන ලස්සන බලන්න. රැඳිලා ඉන්න 1 2 3 4 5 6 7 8 9 10. නැවත යනවා බලන්න. නැවත හොඳට පෙනහළු පෙරෙන ආකාරයට හුස්ප අරගන්න. රඳවාගෙන එන ඉදිරියට 1 2 3 4 5 6 7 8 9 10. ලිහිල් කළා. පා දෙක අත් දෙක ඈත් කළා. අත් දෙක කලව දෙපසට ගෙනල්ල හිටිය ඇස් පියාගෙන හිටිය. මතක තියාගෙන සියලුම යෝගාසනයේදී මේ වගේ දුෂ්කර ආසන කළාම පොඩි විවේකයක් ගන්න ඕනේ. ඊට පස්සේ අපි එනවා හොඳ මුද්‍රාවක්. මේ මුද්‍රාවට කියනවා තඩාගේ මුද්‍රා කියලා. පා දෙක ලං කරගන්න. අත් දෙක කලව ළඟට ගන්න. අල්ල උඩට හරවා. වම් පාදයේ නවල විලුඹ පොළවට තද කරා. දකුණු පා නවල විලුඹ පොළවට තද කළ. පා දෙක අතර පරතරය අඩියක් තියාග ඇස් පියාග. නාස්පුඩු තුලින් පෙනහළු පිරෙන ආකාරයට ගැඹුරු ලෙස හුස්ප අරගා. අරගනේ හුස්ප ඔක්කොම පිට කරමින් උදරය බඩ පුළුවන් තරම් ඇතුළට අකුලන්. අකුලාගෙන හුස්ප නොගෙන ඉන්න. ඔය එකේ සිට 10 දක්වා ගණන් කරන ඔබ හුස්ප ගන්නේ නැතුව ඉන්න. 1 2 3 4 5 6 7 8 9 10. නැවත හොඳට හුස්ම අරගන්න. හුස්ප පිට කළ පුළුවන් තරම් උදරය බඩ ඇතුළට අකුලන්. හුස්ප නොගෙන ඉන්න. 1 2 3 4 5 6 7 8 9 10. ලිහිල් කළා. වම් පාදේ හා දකුණු පාදේ ලිහිල් කළා. අල්ල උඩට හරවා. ඇස් පියාගන්. මනසින් සිතින් සිර ලිහිල් කළා. දැන් සෙමීම් පාදේ කලං කරගන්න. අදේ කලව දෙපස
දකුණු අත හිස පැත්තට යොමු කරන්න. සෙමී දකුණු ඇලයට හැරෙන්න. එන සුඛාසනයට එනවා. බැවිල්ල බලන්න ඊළඟ පියවර අත් දෙක කලව දෙපස තියාගන්න. ඥාන මුද්‍රාවේ තියාගන්න. හොඳ හොඳට ඍජු කරගන්න. ඇස් පියාගන්න. පියාගෙන අපි උඩ්‍යාන බන්ධ කියන අභ්‍යාසයේ දෙනවා. අධික ලෙස කොලෙස්ටරෝල් තියෙන හරි හොඳයි. හොඳට හුස්ම අරගන්න නාස්පුඩු තුලින්. පිට කළ පුළුවන් තරම් බඩ ඇතුළට අකුලහට හොඳට ඉහළට ඔසවන මහා පාචීරයේ දෙස ඔසවලා උදරය ගස්සන වාර 10ක් අග්නිසාර බලන්න. උදරේ බඩ ගස්සනොයි. බඩ හොඳට ගස්සනවා. වාර 10ක් ලිහිල් කරා. නැවත හොඳට හුස්ම අරගන්න. පිට කරමින් උදරේ බඩ හොඳට ඇතුළට අකුලන්න. උදරේ ගස්සන්න. 10ක් ලිහිල් කරා. දැන් අත් දෙක ඉදිරියට යොමු කරන්න. අපි මුද්‍රාවකට යදෙන අත් දෙක ඉස්සරහට. වෙදගිල නැවත නවන්න අපි දියවැඩියාවට නැවුව ආකාරය. සූර්ය මුද්‍රාව ආපහු අත් දෙකින් තියන්න. කොඳ කෙලින් කරගන්න. අත් දෙක දන ඉස්සරහා තියන්න. ඇස් පියාගන්න. විනාඩි 15ක් 20ක් හුස්ම කෙරෙහි අවධානයෙන් ඉන්න. මේක දියවැඩියාවටත් භාවිතා කරන, මේක කොලෙස්ටරෝල් වලටත් භාවිතා කරනවා. ඒ සමේ කොලෙස්ටරෝල් වැඩි අය මේ සූර්ය මුද්‍රාව නිතර නිතර කරන ආහාරගෙන පැයක් පැයකමාරකින් පස්සේ කරන්න පුළුවන් නම් ඔබේ කොලෙස්ටරෝල් ප්‍රමාණය අවම කරගන්න පුළුවන්. කොලෙස්ටරෝල් වැඩි අයට මේ යෝගාසන ගොඩක් හොඳයි. එක යෝගාසනනේ සීලම යෝගාසන හොඳයි කොලෙස්ටරෝල් වැඩි අයට. අනික ගොඩක් වෙලාවට කොලෙස්ටරෝල් වැඩි වෙන අපේ තරුණ කණ්ඩායම් ගතත් අද කිලෝමීටරයක් පයින් ඇවිදින් බෑ අති දානවා. ඊට පස්සේ මොකද වෙන්නේ? අඩුම ගානේ මාස අඩුම ගානේ අවුරුදු 25 30 වෙනකොට බයිපාස් කරලා තමයි අතර වෙන්නේ. ඒ නිසා මතක තියාගන්න ඔබේ හදවත තමයි ඔබේ සුරක්ෂිතය, ඔබේ ආරක්ෂකය. ඔබ කොච්චර අති දානවාද, ඔබේ හදවත කොච්චර වැළපෙනවද කියලා ඔබ මතක තියාගන්න. ඒ නිසා අනිවාර්යෙන් ක්ෂණික ආහාර පාන නතර කරලා සම්ප්‍රදානුකූල අපේ ඒ කාලේ භාවිතා කරපු ආහාර විහරණ රටාවකට අනිවාර්යෙන් යන්න වෙනවා. ස්වභාවික ආහාර ගන්න. මම මේ කොලෙස්ටරෝල් අඩු කරගන්න පුළුවන් හෘදයට පවාහිත කර ඖෂධයක් කියන්නේ ඔබ ගන්න කොත්තමල්ලි ග්‍රෑම් 100යි, සූදුරු ග්‍රෑම් 100යි, කළුදුරු ග්‍රෑම් 100යි. නැවත කියනවා, කොත්තමල්ලි ග්‍රෑම් 100යි, සූදුරු ග්‍රෑම් 100යි, කළුදුරු ග්‍රෑම් 100යි. අරගෙන හීනියට කොටා ගන්න. කොටාගෙන උදේ පාන්දර නැගලා හිස් බඩ මද උණුසුම් වතුරට තේ හැන්දක් දාලා බොන්න. අපව රැට බොන්න. ඔබ හරියට දවස් 30ක් කරන් කරලි වරලා ඔබ කොලෙස්ටරෝල් මට්ටම් බලන්න. කොලෙස්ටරෝල් 0. 100 පල්ලෙහා ගියා කොලෙස්ටරෝල් ගන්න. ඒ නිසා කොලෙස්ටරෝල් නැති කරගන්න බෑ. නැති කළොත් වෙන්නේ සමේ වර්ණයේ පැහැය නැති වෙනවා. කොලෙස්ටරෝල් තියෙන්න ඕනේ. අධික ලෙස කොලෙස්ටරෝල් තියෙනවා නම් ඕක මාසයක් කරලා නිතර නිතර සමහර අයට කොලෙස්ටරෝල් හැදෙනවා ශරීරයේ. ජාන වලින් එනවා, අම්මා තාත්තගෙන් එනවා. එහෙමනම් ඒ අය කරන්නේ මාස 3කට සැරයක් ඔය ඖෂධය භාවිත කරන කිසිම දවසක විශ්වාසයෙන් කියන ඔබට හෘදය ආබාධයක්, හાર્ට් ස්ට්‍රෝක් එකක් එන්නේ නැහැ. ඒ නිසා මතක තියාගන්න, ස්ට්‍රෝක් එකක් එන්නේ නැහැ, බ්‍රේන් එක ඩැමේජ් වෙන්නේ නැහැ කවදාවත්, මොළයට හානි සිදු වෙන්නේ නැහැ, ආඝාතයක් එන්නේ නැහැ කවදාවත්. ඒ නිසා මතක තියාගන්න මේ ඖෂධීය ප්‍රතිකාරය කරන් කොලෙස්ටරෝල් සම්පූර්ණයෙන් අවම කරගන්න පුළුවන්.